बिजनेस क्लास एक अभी अभी अमाउ प्रश्न खता करने के दिसी हत्ते निकोर्स ये तो कोटा दें मेतन दिया अभी खता कराने वो बोल लो बिजनेस आ करना होना कौन दे दिया आपने जी कराने के मेतन दी मेन सेक्शन के खता कराने काले कुदर व्यापार भी बंद है क्योंकि केवल स्वामी व्यापार भी बंद है ये आपने जी करना होना कौन दे कराने के දැන් හැම එකම වාගේ ෆෝම් එකක් තියෙනවා විද්‍යාපදිංචි කරනවා. ඕගොල්ලෝ බිස්නස් එක පටන් අරගත්තට පස්සේ පුළුවන් විද්‍යාපදිංචි කරන්න දින 14ක් ඇතුළත මේක විද්‍යාපදිංචි කරන්න පුළුවන්. හුඟක් වෙලාවට නෛතික බුද්ධිභාවයක් නැති එකක් හින්දා තමි පුද්ගලයන් හවුල් ව්‍යාපාරයෙන් හින්දා මේ කාණ්ඩ දෙක හුඟක් වෙලාවට ඕගොල්ලන්ට මේව කරන්න පුළුවන් තමන්ගේ නමින් විද්‍යාපදිංචි කරන්න පුළුවන් නැත්නම් නාමයක් භාවිතා කරනවා නම් තමන්ගේ නම සම්පූර්ණ නම දාලා ඒ නාමයත් එක්ක ව්‍යාපදිංචි කරන්න පුළුවන්. දැන් මෙතනදී ෆෝම් එකක් තියෙනවා. 2011 අංක පහ ගන්න බස්නාහිර කලා සංස්ථාගත හා සංස්ථාගත නොවු වෙළඳ නාම ප්‍රඥප්තිය කරුණ ලැබූ නොලැබූ වෙළඳ ආයතන නාම ප්‍රඥප්තියේ යටතේ තමයි මෙතන දීලා තියෙන එක යකදී තමයි ඕගොල්ලෝ ව්‍යාපාරංචි වෙන්න ඕන කේවල ස්වාමි ව්‍යාපාරය. එතකොට දැන් මෙතනදී ඕගොල්ලෝ මේක ව්‍යාපාරංචි වෙනකොට අපි මින් එහාට ඕගොල්ලෝගේ සිලබස් එකේ දැන් මෙතන ඔයාලට ෆෝම් එක පේනවා. ෆෝම් එකේ අපි බලමු මොනවද තියෙන්නේ කියලා ෆෝම් එකේ. දැන් මේ ෆෝම් එකේ ඕගොල්ලෝ දාන්න විදිහ මුලින්ම අතරම නාම ඔය व्यापार हनुम पता व्यापार नाम लिपि नेवल अब अभी बलम मुखदे व्यापार पत्र व्यापार नाम स्वभाव स्थान प्रधान स्थान लिपि ने शाखा कार्यालय गमना स्थान लिपि ने ऐतिहा संपूर्ण नाम व्यापार आरंभ कर देंगे आरंभक प्रांतने जैसे अध्यक्ष संस्था अन्न एक संस्था नाम www.bnr.wp ऑनलाइन ओके बागत करला ओगलों टा एक विस्तार टेके लिया ला रजिस्टर में ना उड़ा मुकद कोविड काले उड़ा के लाव टा पुरी प्रश्न आती है ना मैं कार्य वाहले इंदा उनका के लाव टा खाटी ये टा हिम मैं कराने इतने गिला फोन में आप जाने बैंक उनका के लाव टा डाउनलोड करला मैं वेबसाइट के ओगलों गिला ये फोन में का बालना पुलो ओगलों टा उन्हा पीडीएफ पीडीएफ का बालना पुलो देन अभी दें व्यापार या कोमारी या व्यापारिक कारण दें मित्र दें व्यापार नामे व्यापारिक करने का हरी वैधता त्वेन वाम व्यापार नामे व्यापारिक करने का ऐ वे क्या वैधता त्वेन व्यापार नामे व्यापारिक करने व्यापार नामे व्यापारिक करने का वैधता त्वेन ने वह आप व्यापार है करने यानो कोटा एके विश्वास है पारिभोगी विश्वास है ये वाके देवर मिनिस्टर
व्यापार नाम लियापदिकोट यम किसी गास्तुआ गिवन वे व्यापार नाम लियापदिकोट द्यापार लियापंजीकरण व्यापार नाम लक्ष तुनट अड़ पंसी लक्ष तुनाद्र तुम लक्ष रुपया दहा पक्ष दिदास पंसी वगे आयकर आयकर मेके दी व्यापार नाम अमतर थवे का नाम व्यापार नाम के नाम इतर व्यापन एक आईटी लोगो एक पाटयान एव किसी दया क्रियापन चीवे विलंद नाम व्यापन चीकरण विलंद नाम व्यापन चीकरण विलंद अमात्यांश बुद्धि में देव कार्यालय के दिन वेबसाइट के दिन एक .gov.lk के मेन में कट गिहिल बनपुलवांग एक फॉर्म्स दिए ना एक व्यापंची विलंद नाम व्यापंचीकर विलंदनामे व्यापंचीकरण विलंदनामे स्वरूपे विलंदनामे अपुरु भाविता का नापुरु एवा अनुर गेल एक दास एक्सी पना ही दा इहे लट में उकराने पुलो इतो कोड़ दें में कातंदरे विलंदनामे वैदे गात्तु इन्ने दें मम व्यापार फोम में व्यापार व्यापंची अत्ते कगियाने में का वैदे गात्तु इन्ने विलंदनामे वेन के नित्त गान्न बैरी वेन विदियत ओगुलुंट वेन के नित्त अरगेन ओगुलोंगे में बिजनेस विलंदनाम प्रश्न समेत एक विलंदनाम लियापंचीकरण सुरक्षित या किसी सुरक्षित तनिगल व्यापार नीति मगे आरक्षा वोटने समागम मगे अभी මේ විලඳ නාමයි ගැන ඔක්කොම කතා කරන්නේ මේ වෙද්දාස්තු ගැන කතා කරා. එතකොට තවත් තියෙනවා අයිතුම් පත්‍රයට අමතරව ඒකට එකතු කරලා දෙන්න ඕන ලිපි ලේඛන තියෙනවා. ග්‍රාම සේවක සහතික ඒ වගේ තියෙනවා. මොකද තමන්ගේ පදිංචිතාව කරන්න ඒ වගේ දේවල් අනිවාර්යෙන් දෙන්න ඕන ඒ රෙජිස්ට්‍රාර් ඒ කාර්යාලයට දෙන්න ඕන. අපි ඒකට බලමු. ऐदुम पत्र अमतलव व्यापारी संबंध ग्रामीण महत्व के वार्ता जाति पतचाया व्यापार स्थान बधुग स्थान नम बधुत्व पीठपत व्यापार स्थान तमंट नम प्रश्न अब बधुअपुअ तमाय प्रश्न ऐ मे बधुअपुअन का पीठपत देनो ඒ පිටපතක් දෙකම දෙන්න ඕන කැමැත්ත ප්‍රකාශිකුත් දෙන්න ඕන. ඇයි මේ? දැන් මෙන්න මේ බදු ඔප්පුවක් කියන්නේ මෙතනදී ඔය ව්‍යාපාරයේ තව කාගේ හරි දේපලක තව කාගේ හරි ඉඩමක ගොඩනැගිල්ල නිවාසය ඒකේ තමන්ගේ ව්‍යාපාරේ කරගෙන යනවා කියන එක. දැන් මෙතනදී බදු ඔප්පුවක් එනවා. ඒ කියන්නේ ලීස් ඇග්‍රීමන්ට් එක व्यापारे එතකොට තමන් ව්‍යාපාරයක් කරනවා නම් අන්න ඒක මේක පාවිච්චි කරලා මම ඉන්නවත් එක ව්‍යාපාරයක් කරනවා නේ නැත්නම් මම ව්‍යාපාරයක් විතරක් කරනවා නේ ඒ කැමැත්ත ගන්න ඕන බදු ඔප්පු හිමියන් මොකද සමහර ව්‍යාපාර රෙස්ටුරන්ට් වගේ දේවල් කුලියට දෙන්න කැමති නැහැ මොකද ගෙවල් හැදි වෙනවා ජරා වෙනවා එතකොට ඒක වෙනවා කියන්නේ කමර්ෂල් ප්‍රොපර්ටිස් උනත් කියන්නේ වෙළඳ කඩසාප්පු උනත් සමහරව දෙන්න කැමති නෑ මොකද කුසියක් වගේ තියා ගන්න ඕන එතකොට ඒ වේ චත වෙනවා මේ වෙනවා අන්ත එක උප්පු හිමියාට ගොඩක් වෙලාවට පාඩු සිද්ධ වෙනවා ආයෙත් තව ලීස් ඇග්‍රීමන්ට් එක ගන්නවා පස්සේ තව එකකට දෙන්න ඉතින් මේ වගේ තත්ත්වයන් උඩ මේකේ මෙයා ගොල්ලෝගේ කැමැත්ත අනිවාර්යෙන්ම ගන්න ඕන
ව්‍යාපාරිකයා දන්නවා. එතකොට මේ කැමැත්ත ප්‍රකාශයත් මෙන්න මේ අහවල් ව්‍යාපාරය කරනවට කැමැත්තක් දෙනවා කියලා අන්න ඒක attachment එකට දානවා. දැන් ඊට අමතරව තම ප්‍රදේශයේ පදිංචි සාධිකය. මෙතන වෙනවා තම ප්‍රදේශයේ පදිංචි සාධිකය ඒ ග්‍රාම නිලධාරියාගේ ලබා ගන්න ඕන. මොකද තම ප්‍රදේශයේ පදිංචි සාධිකයක් නැත්නම් ග්‍රාම නිලධාරියාගෙන් ඒක ප්‍රශ්නයක් වෙනවා ව්‍යාපාරය කරගෙන යනකොට. මොකද අනිවාර්යෙන් තමන් ඒ ප්‍රදේශයේ පදිංචි සාධිකයක් තියෙනවා. තමන් ප්‍රදේශයේ පදිංචි සාධිකයක් නැතුණත් වෙනද සාධිකයක් හරි ඒක මියුනිසිපල් කවුන්සිල් එකකින් හරි එහෙම ගන්න ඕන. එතකොට දැන් සමහර ව්‍යාපාර වලට ගොඩක් වෙලාවට දැන් ෆාමසි වගේ නැත්නම් ඉංජිනේරු ඉදිකිරීම වගේ දේවල් වලදී ඒකේ පළපුරුද්දක් තියෙනවා කියලා ඒ පළපුරුද්ද සාධකයක් වෙනවා. මුදක් වෙලාවට ඒ තනිපුද්ගල ව්‍යාපාරයේ ව්‍යාපාරයක් නම් ඒ පුද්ගලයාට විශේෂඥ ඒ කියන්නේ දැනුමක් තියෙනවා. එතකොට ඒකත් මේව කරන්නේ වෘත්තීය සාධක වලින්. ඒ කියන්නේ සිවිල් මේ දැන් සිවිල් ඉංජිනේරින් නම් ඉංජිනේරින් සාධක ෆාමසූටිකල් එක්සෑම් එක කරලා ඒකේ පාස් වෙච්ච මේක අන්න ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ව්‍යාපාර කරන්න සමහර ව්‍යාපාර කරන්න ඒ වගේ සහතික බලපත්‍ර ඒ වගේ දේවල් රෙජිස්ටර් දෙන්න ඕන. තව ඔයගොල්ලෝගේ මේකේ තියෙන ෆයිල් කවරයක් ඉතින් ඒක ෆයිල් කවරෙත් එක දාලා දෙන්නේ ඉන්නේ ඉතින් කවන්නේ ඒක කවන්නේ ඒක අමතර පොයින්ට් එකක් විදිහට තියනවා ඉතින් ඒක දාන්න පුළුවන්. කොහොම හරි දැන් මෙන්න මේව තමයි දෙන්න ඕන. මීට අමතරව තොරතුරු තියෙනවා. දැන් මේ තොරතුරු මේකේදී උගලන්න පේනවා වරිපණ වගේ තොරතුරු මේ වගේව දෙන්න ඕන ව්‍යාපාරි. ඊළඟට උගලන්න පේනවා මේ වරිපණ තක්සේරු දරන දින රවුතරෝ මූල්‍ය ප්‍රාග්ධනය පිළිබඳ ප්‍රකාශයක් රෙජිස්ට්‍රාර් විසින් අවස්ථානුකූලව ගැඳවිය හැකි වෙනත් ලියකියවිලි ඒ වගේව ගන්නවා. මේ නාම ලියාපදිංචිය පසුව මෙම තොරතුරු අත්පත් වෙන්න ඕන. හරි, අපි දැන් කේවර ස්වාමී ව්‍යාපාර ගැන කතා කරා මේ සෙග්මන්ට් එකේ. ඒක තවත් සෙග්මන්ට් එකකින් අපි ඊළඟ සෙග්මන්ට් එකේ බොහෝ වෙලාවට අපි කතා කරන්නේ ව්‍යාපාරයක් නම මේ ව්‍යාපදිංචි කරනකොට ඒකේ සංනම් නාම ඊළඟට වෙළඳ නාම ඒවේ තියෙන වෙනස ඒවේ තියාගැනීමේ වාසි තවත් වැඩිපුර විස්තර අරනකොට කතා කරනවා. ඔයගොල්ලන්ට මේ channel එකත් එක්ක තව එකතු වෙනවා නම් ඔයගොල්ලන්ට subscribe කරන්න YouTube channel එකේ ඒ වගේම page එක like කරන්න දුරකථන අංකයක් තියෙනවා register වෙන්න පුළුවන් online පන්ති වලට. එහෙනම් ඔබ සැමට සුබ දවසක්. එහෙනම් අපි ආයෙත් හම්බ වෙනකම් ආයෙත් අඟහරුවාද වගේ තමයි video එකක් එන්නේ. එහෙනම් සුබ දවසක්. ආයිබෝ.